ආයුබෝවන් හැමෝටම. අපි අද ඉන්නේ බඩල් කුඹුරේ පල්ලම් පාරේ අපේ ගමේ ඉන්නේ. ඉතින් ගම කියන්නේ හරිම සුන්දර තැනක් නේ. ඉතින් අවුරුදු ගානකින් තමයි ගමේ ආවේ. මේ අපේ ගඟ, මැණික් ගඟ. ඉතින් හරිම සුන්දර තැනක් ඉතින් මැණික් ගඟ කියලා කියන්නේ. අපේ ජීවිතේ පොඩි කාලේ ගෙවුනේ මේ අතර තමයි. ගස් කොළන් වලින් වට වෙලා හරිම සුන්දරයි.